එක්කෙනෙකුට රුපියල් 1000ක් වගේ පොඩි ප්‍රයිස් එකකට ගන්න පුළුවන් සුපිරිම ඔෆර් එකක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා බණ්ඩාරවෙල ඇල්ල පැත්තේ ඉන්න හිතාගෙන ඉන්නවා නම් කීයටවත්ම මේ ඔෆර් එක නම් මිස් කරගන්න එපා. ඉතින් මේ තමයි ඇල්ල සීක්‍රට් ෆෝල්ස් විව්. මේ හොටෙල් එක තියෙන්නේ ඇල්ල වැල්ලවාය පාරේ. මෙන්න මේ සීක්‍රට් වෝටර්ෆෝල් එකට එහා පැත්තෙන් තමයි මෙයාලා මේ හොටෙල් එක හදලා තියෙන්නේ. ඉතින් ඔයාට රූම් එකේ ඉඳලම විනාඩි දෙකක්වත් යන්නේ නෑ මෙතනට ගිහිල්ලා ආරක්ෂිතව නා ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි මෙයාලගේ රූම්ස් ගැන කතා කරොත් මෙතන මෙයාලා රූම්ස් දෙකක් හදලා තියෙනවා. මේ රූම්ස් දෙකම ඩබල් රූම්ස් විදියට තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති රූම් එක පොඩි වුණාට මාරම ක්වොලිටි එකට ඩිසයින් කරලා තියෙනවා. මේ බෙඩ් එක වුණත් කිං සයිස් බෙඩ් එකක් තියෙන්නේ මාරම කම්ෆර්ටබල් විදියට තියෙනවා. ඒ වගේම තමයි මේ රූම්ස් දෙකම මෙයාලා AC කරලා තියෙන්නේ. තව ඇටච් බාත්රූම් එකක් සහ මේ වගේ පොඩි කිචන් එකකුත් මේ රූම් එක ඇතුලේ තියෙනවා. එතකොට මේ තියෙන්නේ වොෂ්රූම් එක. මේකේ හොට් වෝටර් පහසුකම සහ බේසික් තියෙන්න ඕන ෆැසිලිටිස් ඔක්කොම මේ වොෂ්රූම් එක ඇතුලේ තියෙනවා. ඉතින් අනිත් රූම් එකත් ඒ වගේම තමයි අර ෆැසිලිටිස් ඔක්කොම ටික තියෙනවා. හැබැයි මේකේ වොෂ්රූම් එක ටිකක් වෙනස්. ඔයාලට පේනවා ඇති නැචරල් විදියට මේක ඩිසයින් කරලා තියෙනවා. මාරම ලස්සනයි. මේකෙත් හොට් වෝටර් පහසුකම සහ ඒ අදාළ ෆැසිලිටිස් ඔක්කොම ටික තියෙනවා. හැබැයි මේ රූම්ස් දෙකේම ප්‍රයිස් නම් සේම් රේන්ජ් එකේ යන්නේ. ඔයා නන් AC අරගන්නවා නම් කපල් එකට රුපියල් 2000ක් විතරයි මේ රූම් එක වෙන්නේ. එතකොට AC එකත් එක්කම ගන්නවා නම් රුපියල් 3000ක් තමයි වෙන්නේ. හැබැයි මේ ඔෆර් එක දෙන්නේ මැයි මාසේ 31 වෙනිදා වෙනකන් විතරයි. ඒ වගේම තමයි ඔයාලා බුකින් එක දානකොට අනිවාර්යයෙන්ම හැපි සිලෝන් පේජ් එකෙන් නම්බර් එක ගත්ත කියලා කියන්න. මොකද එතකොට තමයි මේ ගානට බුකින් එක දාගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම මේ තියෙන්නේ මෙයාලගේ රෙස්ටුරන්ට් එක. ඔයාට අවශ්‍ය නම් මෙයාලට කියලාම කෑම ටික හදාගන්නත් පුළුවන්. ඒ වගේම තමයි පිටින් එන කෙනෙක්ට වුණත් මෙතනට ඇවිල්ලා ජූස් එකක් බොන්න කෑම ටිකක් කාලා යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා ඇල්ල පැත්තේ ට්‍රැවල් කරන්න එනවා නම් මේ දිය ඇල්ලෙන් නාගෙන මෙතනින් කෑම ටිකක් කාලා යන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ලොකේෂන් එකේ ඉඳලා ඔයාට ඇල්ල ටවුන් එකට සාමාන්‍යයෙන් පැය භාගයක් වගේ කාලයක් ඇතුළත යන්න පුළුවන්. රාවණ ඇල්ලත් මේ ළඟම තමයි තියෙන්නේ. ඔයාට රාවණ ඇල්ලට සාමාන්‍යයෙන් විනාඩි 10ක් 15ක් ඇතුළත යන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයාලට මතක් කරන්න ඕනේ සාමාන්‍යයෙන් මේ රූම් එක දෙන්නෙකුට තමයි රෙකමන්ඩ් කරන්නේ. හැබැයි ඔයාලා කැමති නම් ෂෙයා කරගෙන තුන් දෙනෙකුට උනත් නතර වෙන්න පුළුවන්. එහෙමනම් ඔයා බුකින් එකක් දාගන්නවා නම් මෙන්න මේ නම්බර්ස් වලට කතා කරන්න. ඔයාලට මේ ලව සම්බන්ධ කරගන්න බැරි වුණොත් හරි තව මොනවා හරි විස්තරයක් දැනගන්න තියෙනවා නම් මගේ නම්බර් එක දාලා තියෙනවා බයෝ එකේ. ඒකට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් දිගටම බලන්න මතක ඇතුව මාව ෆලෝ කරලා තියාගන්න.